ආයුබෝවන් සියලු දෙනාට බෙස්ට් සේල් YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. ඔයාලට මතක් කරනවා අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලාම අපිත් එක්ක එකතු වෙන්න කියලා. අද මම ඔයාලට අරගෙන ආවා ගම්පහ දිස්ත්‍රික්කයේ මීරිගම නගරයේ තිබෙන මුදලට වඩා වටින පර්චස් 1000ක බිම් ප්‍රමාණයක ඉදිකර තිබෙන නිවාස දෙකක් පිළිබඳ විස්තර. මේ නිවාස දෙක ගැන ඔයාලට කියනවා නම් එකම ඉඩමේ මේ නිවාස දෙකම ඉදිකර තිබීම විශේෂත්වයක්. මේ ඉඩම් දෙකේම තිබෙන නිවාස දෙක එකම ගැනුම්කරුවෙකුට ලබා දීමට තමයි අයිතිකරුවෝ කැමැත්ත පළ කරලා තිබෙන්නේ. නිවාස දෙක පිළිබඳ වැඩි විස්තර කියනවා නම් පළමු නිවසේ සාලය කාමර තුනක්, කෑම කාමරයක්, මුළුතැන් ගෙය, පිටත නාන කාමරයක් ඇතුළුව නිවසම ටයිල් කර තිබෙනවා. අනිත් නිවස ගැන කියනවා නම් සාලය කාමර දෙකක්, මුළුතැන් ගෙය, පිටත නාන කාමරයක් ඇති මේ වටිනාකමක් ඇති නිවාස දෙක ජල විදුලියෙන්ද සහිතයි. සින්නක්කර ඔප්පු සහිත මේ ඉඩම මීරිගම අලව්ව මාර්ගයට මීටර් 300ක් දුරින්ද, ගිරිඋල නිට්ටඹුව මාර්ගයට කිලෝමීටර් එකහමාරක දුරින්ද, මීරිගම නගරයට කිලෝමීටර් 4ක් දුරින්ද තිබෙන බව ඔයාලට මතක් කරන්න කැමැතියි. මීරිගම රෝහලට සහ අධිවේගී පිවිසුමට විනාඩි 5කින් ළඟා විය හැකි අතර මේ ඉතා වටිනා නිවාස දෙක හා ඉඩම අයිතිකරු විසින් ලක්ෂ 75ක මුදලකට විකිණීමට බලාපොරොත්තු වන අතර ඉක්මනින් විකිණීම ගැනීම සඳහා මිලෙහි වෙනසක් සිදු කර විකිණීමටද බලාපොරොත්තු වෙනවා. මං තිරේ පහළින් දමන දුරකථන අංකයට කතා කරලා පුළුවන් ඔයාලට මේ ඉඩම හා නිවාස දෙකම මිලදී ගන්න.